Good afternoon. Good afternoon. Miss අපි හසිතගේ Right, yes, of course. මේ හසිතගේ තාත්තා වෙන්න ඇති. හසිතගේ අම්මිට අද එන්න බැරි වුණාද? Yes, හසිතගේ term marks නම් හොඳයි. Science 93, health 97. Excellent. අපිට කිව්වේ එක්සෑම් අමාරුයි කියලා. හැබැයි එයා ගෙදර ඉඳන් පාඩම් කරනවා. හසිතගේ අයියත් ළමයා ගැන උනන්දුයි වගේ. අපි දෙන්නම Of course, of course. දැන් ඉතින් මෙහෙමයි ඔයගොල්ලෝ හරි තාත්තලා විතරක් නෙමෙයි අයියලා බාප්පලා ඔක්කොමලා ළමයින්ගේ වැඩ ගැන උනන්දු වෙන්න ඕනේ. ඒක තමයි හරි. හසිත ඇත්තටම ඉතින් හොඳ ළමයෙක් රයිට්. එකම දේ සමහර වෙලාවට මිස් මේ පුතා පන්තියේ කැත වචනයක් එහෙම කිව්වොත්? නෑ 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 ඔව් එහෙම දෙයක් නෙමෙයි. එහෙම ගැටලුවක් නැහැ. දැන් මෙහෙමනේ අද කාලේ ලෝකේ විෂමයි. පුදුමාකාරයි. දැන් අපිට වුණත් කරකවලා හැරියා. සමහර වෙලාවට නේද? මිස් අපිට ටිකක් අපැහැදිලි මේ. දැන් මේ ළමයා කියන න්‍යෂ්ටික පවුල අද වෙනස්ලු. මේ අද එක්කෙනෙක්ට අම්මලා දෙන්නෙක්, දැන් මේ තාත්තලා දෙන්නෙක් ඉන්න පුළුවන්. දැන් මේ බලන්න මේ ළමයි කියන දේවල්. හැබැයි මිස් මේ දැන් පුතා කියපු කතාවේ මොකක්ද තියෙන වැරැද්ද? නැහැ මේ ඉතින් ඕකට කලබල වෙන්න දෙයක් නැහැ. මේ මං කියන්නේ මේ ඉන්ටර්නෙට් එකේ හොයාගත්ත දෙයක් වෙන්න ඇති මේ ළමයා. සෝරි. දැන් බලන්න මං මිසිස් කන්කානම්ගේ ඔයා තාත්තා ඔයා බාප්පා මේ මෙහෙමනේ නැද්ද? ඕගොල්ලෝ වැදගත් මිනිස්සුනේ අනිත් එක. මේ හසිතගේ තාත්තා ජෙනරල් හොස්පිටල් එකේ ඩොක්ටර් කෙනෙක්ලුනේ. ඔව්. කාඩියොලොජි යුනිට් එකේ. දැන් මේ හසිතගේ බාප්පා. මිස් අපි දෙන්නම හසිතගේ තාත්තලා. එච්චරද මිස්? ඔව් යන්න පුළුවන්.